තමයි බඩු ගේන්න යන්න හදන්නේ. සුරේෂ් කුමාර්. යා යා යා. සිටි සෙන්ටර් යමු බඩු ගේන්න. සිටි මොකද්ද? ඒවා අවුත් ඉතින් රෙකෝඩ් වෙනවා. ඒවා කරන්නේ ඒවට දැන් මේක කමෙන්ට් දෙන්න. කමෙන්ට් දෙන්න. දාන්න එපා, ඒක ප්‍රශ්නයක් වෙනවා. මං යන්න හදන්නේ කෙලින්ම. බඩු ගමු කාමරේට. ටඩඩඩ. බඩු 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 අඩුම කුඩුම තුන පහ මිරිස් කුඩු ඈ එළවලු මස් මාළු සබන් මේක සෙල්ලම් කරමු. මේකක් සෙල්ලම් කරමු ඈ. ඔව්. අඩේ මම මේක සෙල්ලම් ඉතින් ඔබ try කරලා මටත් දාලා එකක්වත් දෙන්න බැරුව. ඒ try කරමු බං අපි ඒක. දැන් බලමු මට පාස් අපි එන ගමන් මේ බඩු ටික අරගෙන එමු. මේක නම් මාන් try කරන්න නම් වටින එකක් ඈ අර පවර් බැංක් එකක් try කරලා ගත්තොත්. හරි ගණන් මං. මේ චක්කල ඔක්කොම අඩුවට අඩුවට මේ තමයි ගන්න පුළුවන්. මෙහෙන් තමයි ගන්න පුළුවන්. රන් අරලිය. දැන් මේ ගොඩක් බඩු තියෙනවා මේ. කෙලින්ම ආ ඉතින් බැලූ බැලූ අත බැලූ බැලූ කොන. මේ රන් අරලිය ගත්තා වගේ නෙමෙයි. සති හතරක් කන්න සති හතරක් කන්න ඕනේ. සති හතරක් දවස් සතියකට එක ගානේ. එක ගානේ. තොපි ඔක්කොම එකපාර දාගෙන කවොත්. දැන් මේක අතේ අරන් යන්න. අනේ දාගන්න බලන්න. පහද හතරද? මේක නම් පහ වගේ පේන්නේ නෑ. ඊට වැඩිය ලොකුයි වගේ මේක. මේක 5 liters. මේක හතර. මේක හතර මේක පහ බං. ඔක පොඩ්ඩක් හිටපන් සනි ඒක ෆෝචූන් නේද? නෑ මේකේ පහ. ෆෝචූන් එක කෝ. හ්ම් ටී බෑග් එකක් දාගන්න. මේ කීයද බං ටී බෑග් එක? ග්‍රෑම් 30. ඔය කියන්නේ ඒ කියන්නේ ඒ සුරේෂ් මේ මොකද්ද අනේ? පෙයස්? පෙයස් රොස්මැරි. පෙයස්? ඔක රසයි. සිරාලු? ඔක මාරු නෑ. ඒ මං මට අදමයි සෙට් වුනේ. සාප්පු දාගෙන නෑ සල්ලි දෙන්නම් කියලා ගන්න බෑ. සාප්පු දාගෙන නෑ නවීන්. ඈ? පරිප්පු නැත්තම් ජීවිතේම වැඩක් නෑ කියලා පරිප්පුවමයි. ඒ වෙජිටබල් එක බිල් එක දාගමු මෙතනින්. අනිත් අත්‍යවශ්‍යම දේ වට්ටක්කා වට්ටක්කා. අපෝ ඔක සෙට් නෑ. ලංකාවේ වගේ නෑ. ලංකාවේ වගේ නෑ බං, ඔක තැඹිලි පාටයි ඔක. හරිද? ඒවත් එක ගානේ. අපි එක දවසකට රින්සෝ එකක් ගන්න අමතක කරන්න එපා. සොසේජ් ටිකක් තව ගමු. සොසේජ් නම් බොරුවට අරගෙන. සොසේජ් කියන්නේ මොකටවත් නෙමෙයි. සොසේජ් ගන්න ෆ්‍රයිඩ් රයිස් එකක් මොකක් හරි ගන්න. ගහන්න ෂේප් කරගමු අපි. ඔව් ෂේප් කරගමු. තව දැන් සොසේජ් එක පැකට් එක කීයක් තියෙනවද? එකක් තියෙනවා නේ තව. ඈ? නෑ එයා ප්‍රශ්න එකක් ගමුද? අමුදලා එම කාමරේ බඩ අරිනවනේ. අපෝ. එහෙනම් එයා ප්‍රශ්න එකක්. ළමයි බඩු ගොඩක්ම වගේ ගත්තා අපි. මේ ගණන් අඩුයි පට්ට විදියට ඔයගොල්ලන්ට බිල් එක පෙන්නන්න. අපි සාමාන්‍යයෙන් දවස් 15කට දවස් ඔව් දවස් 15කට 18කට වගේ තමයි බඩු ගත්තේ. ආයි යද්දි කැෂියර් එකේදී හම්බ වෙමු. ගණන් බලමු අපි කොහොමද කියලා. මම බඩු ටිකක් ගන්නවා. තව බැලන්ස් එකක් පොඩ්ඩක් තියෙනවා. ඒ ටික අරගෙන ඉවර වෙලා කැෂියර් එකේදී ආයෙ. දෙයියනේ මේ බඩු ගත්තේ 16 දෙනෙක්ට බඩු ගත්තාම මේ ටිකට 204ක් ගියාද? යාළුවනේ හිතුවට වැඩිය ගාන පොඩ්ඩක් වැඩි. සිරාවටම 204යි. පැටියා ආ පැටියා. ඔය සත්‍ය පැටියා කියන්නේ. ඔව් ඉතින් ලයික් නෑ නෑ. ආ දැන් මේක අපි යන්නේ නෑ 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 අම්මේ පාරේ කියන්නේ. අපි ළඟයි ළඟයි. අර සිරාගේ. ඈ? ආ ඔය .